ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඔන්න ඔයගොල්ලෝ හැමදෙනෙක්වම අදත් මගේ YouTube channel එකට. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ AliExpress එකෙන් ගෙනාවු items 20ක විතර unboxing වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් ඉන්න notification bell icon එකත් click කරලා තියාගන්න. වීඩියෝ එකට like එකක් දාලා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලාත් මම ඔයගොල්ලන්ට කියනවා. හරි ඉතින් අද unbox කරන්න යන items ටික තමයි මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ටික පැත්තකට කරලා අපි එකින් එක unbox කරලා බලමු මොනවද මේ වැසලේ තියෙන්නේ කියලා. ඉතින් පළවෙනි පැකේජ් එක විදිහට මම තෝරාගත්ත මෙන්න මේක. ඉතින් මම මේක මේ විදිහට මෙතනින් කපලා මේ විදිහට අන්පැක් කරගන්නම්. ඉතින් පැකින් එක ගලවගෙන ඇතුලේ තියෙන අයිටම් එක මේ විදිහට එළියට ගත්තා. ඉතින් එළියට ගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට බබල් රැප් එකකුත් ඔතලා තව පොලිතින් එකකුත් ඔතලා තමයි එවලා තියෙන්නේ. ඉතින් මම මේක මේ විදිහට පොලිතින් එකකුත් ගලව ගන්නම්. ඉතින් පොලිතින් එකෙන් ගලවගෙන අයිටම් එක එළියට ගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ මොකක්ද කියලා. ඉතින් මේකට මේ වගේ පොඩි රිමෝට් එකකුත් ලැබිලා තියෙනවා. ඉතින් මේකට බැටරි දෙකක් දාන්න ඕන. මම දැන් මේක ඔයගොල්ලන්ට බැටරි දෙකක් දාලා මේක වැඩ කරන හැටි ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් මේකට දාන්න ඕන වෝල්ට් 1.5 normal බැටරි දෙකක්. ඉතින් දැන් මම මේ විදිහට බැටරි දෙක මේකට දාලා තියෙන්නේ. ඉතින් බැටරි දෙක දාලා වෙන මේ බටන් එකේ එකපාරක් ක්ලික් කරාම මේක මේ විදිහට වැඩ කරනවා. ඊට පස්සේ නැවතත් ක්ලික් කරාම මෙන්න මේ විදිහට වැඩ කරනවා. ඊට පස්සේ නැවතත් ක්ලික් කරාම එක දිගටම ලයිට් එක පත් වෙලා තියෙනවා. ඉතින් මේකේ තියෙන මේ LEDs වැඩ කරන විදිය වෙන පොඩි රතු පාට LED එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේක නැවතත් මේ විදිහට ක්ලික් කරාම මේක ඕෆ් වෙනවා. ඉතින් අන්න ඒ විදිහට තමයි මේක වැඩ කරන්නේ. ඉතින් ඊළඟ අයිටම් එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් මම ඉක්මනින්ම අන්පැක් කරගන්නම්. ඇතුලේ මොකද්ද තියෙන්නේ කියලා බලන්න. ඉතින් මම මේ විදිහට පැකින් එක ගලවගෙන ඇතුලේ තියෙන අයිටම් එකත් මේ විදිහට පොලිතින් එකෙන් ගලව ගන්නවා. ඉතින් පොලිතින් එකෙන් ගලව ගත්තන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක පර්ස් එකක් කියලා. ඉතින් බෝයි පර්ස් එකක්. ඉතින් මේක ගොඩක් හයිය ගොඩක් හොඳ පර්ස් එකක්. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙතනින් මේ විදිහට ෂිපර් එකකුත් තියෙනවා. ඒ වගේම තමයි මේකේ තව ගොඩක් වැඩ කැලේ තියෙනවා. ඉතින් ගොඩක් හයිය හොඳ පර්ස් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේකේ පර්ස් එක පිටිපස්සේ ඔයගොල්ලෝගේ identity ඒ වගේ දෙයක් දාන් යන්න පුළුවන් තව කවරයක් තියෙනවා. ඉතින් ඒකත් ගොඩක්ම වටිනවා. පර්ස් එකේ පිටිපස්සට තමයි මේක සම්බන්ධ කරලා මේගොල්ලෝ එවලා තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි මේ පර්ස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් ඊළඟ අයිටම් එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් මම ඉක්මනටම අන්පැක් කරගන්නම්. ඇතුලේ මොකද්ද තියෙන්නේ කියලා බලන්න මේ විදිහට අතිම මේක අන්පැක් කරගන්නම්. ඉතින් අන්පැක් කරගෙන ඇතුලේ තියෙන බොක්ස් එක මේ විදිහට මම එළියට ගන්නම්. ඉතින් එළියට ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් බොක්ස් එක නම් හොඳටම තැල්ලා තියෙන්නේ. ඉතින් බොක්ස් එක ඕපන් කරලා මේ විදිහට ඇතුලේ තියෙන අයිටම් එක එළියට ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ JBL එක ගොඩක් පරණ වෙලා වගේ නිකන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතුවා හරියටම හරි මේක වැඩ කරන්නේ නැහැ. මම පවර් එකට පවර් දීලා බැලුවා. මේක ඇතුලේ කිසිම බැටරියක් දාලාත් නැහැ මේගොල්ලෝ. ඒ වගේම තමයි ස්පීකර් එකට එන වයර් දෙක බවුත් කරලා තිබුණෙත් නැහැ. ඉතින් මේ විදිහට වැඩ කරපු නැති පළවෙනි ස්පීකර් එක තමයි මෙන්න මේක. ඉතින් ඊළඟ අයිටම් එක තමයි මෙන්න මේක. ඉතින් මම මේකත් ඉක්මනට මේ විදිහට අන්පැක් කරගන්නම්. අන්පැක් කරගෙන ඇතුලේ තියෙන අයිටම් එක මේ විදිහට එළියට ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මේ වගේ සීල් කවර් එක දාලා එවලා තියෙනවා. ඉතින් මම මේ කවර් එකනුත් එළියට ගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. වෝල්ට් එක මනින්න පුළුවන් පොඩි මීටර් එකක් වගේ එකක්. ඉතින් මම මේක ඔයගොල්ලන්ට පවර් එකට සම්බන්ධ කරලා පෙන්නන්න මේක ඩිස්ප්ලේ එක වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් මේක මෙන්න මේ විදිහට තමයි වැඩ කරන්නේ. ඔයගොල්ලන්ට වෝල්ට් එක ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ අයිටම් එක තමයි මෙන්න මේක. මේකත් මම ඉක්මනටම අන්පැක් කරගන්නම් මේ විදිහට. ඉතින් අන්පැක් කරගෙන ඇතුලේ තියෙන අයිටම් එක එළියට ගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ දෙයක් තමයි තියෙන්නේ. ඉතින් මම මේකත් මේ විදිහට පොලිතින් කවරෙන් එළියට අරන් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් එළියට ගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක ප්ලග් පොයින්ට් එකක් කියලා. ඉතින් මේක ගණිතේ වෙන මේ වගේ පොඩි නට් දෙකකුත් හම්බෙනවා. ඒ වගේම තමයි මේකේ USB ports දෙකක් තියෙනවා. ඒ වගේම on off කරන ස්විච් එකකුත් තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ගොඩක්ම වටින ප්ලග් පොයින්ට් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඊළඟ අයිටම් එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් මම ඉක්මනට මේ විදිහට අන්පැක් කරගන්නම්. ඉතින් මේ විදිහට අන්පැක් කරන් බලමු මේක ඇතුලේ මොකද්ද තියෙන්නේ කියලා. ඉතින් කවර් දෙකකින් ඔතලා තියෙනවා මේ අයිටම් එක. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක ඇතුලේ තියෙන ටෙනිස් බෝල් එකක්.
ඉතින් මේකේ වර්ගය ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ අයිටම් එක තමයි මෙන්න මේක. ඉතින් මේක ගොඩක් පොඩි අයිටම් එකක්. මේකත් අපි අන්පැක් කරන් බලමු ඇතුලේ මොකද්ද තියෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක ඇතුලේ තියෙන්නේ OTG ඇඩැප්ටර් එකක්. ඉතින් මේ විදිහට තමයි ඒක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊළඟ අයිටම් එක තමයි මෙන්න මේක. මේකත් මම මේ විදිහට ඉතින් අන්පැක් කරගන්නම්. ඉතින් මේක කහ පාට පැකින් එක ඇවිල්ලා තියෙන්නේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේක කණ්ණාඩි දෙකක් වෙන්න ඕන. මේ විදිහට ගොඩක් ආරක්ෂිත වෙලා තියෙනවා. ඉතින් මේක කණ්ණාඩි දෙක පිහිදාන්න රෙදි කෑල්ලක් ඒ වගේම බ්ලූ ලයිට් ටෙස්ට් කරන්න කාඩ් එකකුත් මේගොල්ලෝ වෙලා තියෙනවා. ඉතින් මේක ඩිවයිස් ඉස්සරහා එක දිගටම ගොඩක් වෙලා ඉන්නකොට ඇසිරිදෙන එක වළක්ව ගන්න මේ කණ්ණාඩි දෙක යූස් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි රෙදි කෑල්ලයි බ්ලූ ලයිට් ටෙස්ට් කරන කාඩ් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මම මේ කණ්ණාඩි දෙක මෙන්න මේ බබල් රැපින් එලියට අරන් ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේක ගොඩක් ආරක්ෂිත වෙලා තියෙනවා. කිසිම හානියක් නොවන විදියට. ඉතින් මේ විදිහට තමයි මේ කණ්ණාඩි දෙකත් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊළඟ අයිටම් එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් මම මේ විදිහට මෙතනින් අන්පැක් කරගන්නම්. ඉතින් මේ විදිහට අන්පැක් කරගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඇතුලේ තියෙන අයිටම් එක SD කාඩ් එකක්. ඉතින් මේක Huawei 256GB SD කාඩ් එකක්. ඉතින් මේකට ඇඩැප්ටර් එකක් හම්බෙන්නේ නැහැ. SD කාඩ් එක විතරයි හම්බෙන්නේ. ඉතින් ඊළඟ අයිටම් එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් මම ඉක්මනට මේ විදිහට අන්පැක් කරගන්නම්. අන්පැක් කරගෙන ඇතුලේ තියෙන අයිටම් එක මේ විදිහට එළියට ගන්නම්. ඉතින් එළියට ගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Wi-Fi cam එකක් තමයි මේක. ඉතින් මේක ගනිද්දි හම්බෙන්නේ මොනවද කියලා අපි දැන් බලමු. මේ විදිහට මුලින්ම Wi-Fi cam එක තියෙනවා. මම මේ කොලේ අලවල තියෙනවා මේක හීරෙන නිසා ඒ වගේ cam එකේ buttons දෙකක් තියෙනවා ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි cam එක සම්බන්ධ කරන පොඩි stand කොටස තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ USB cable එකක් ලැබිලා තියෙනවා. ඒ වගේම user manual එක තියෙනවා. ඉතින් මේ user manual එකේ මේකට ගන්න ඕන app එකේ වගේම connect කරගන්න විදි සේරම තියෙනවා. ඉතින් ඒක නිසා මම මේක connect කරගන්න විදිය ඔයගොල්ලන්ට කියලා දෙන්නේ නැහැ. ඉතින් ඊළඟ item එකත් අපි ඉක්මනටම unpack කරන් බලමු ඇතුලේ මොකද්ද තියෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් USB fan එකක් තියෙන්නේ. ඉතින් මේක මෙන්න මේ විදිහට ස්විච් එක වහලා එවලා තියෙනවා. ඉතින් ස්විච් එක වහලා එව්වට මේක ඇතුලේ කිසිම බැටරියක් මේගොල්ලෝ දාලා එවලා නැහැ. ඉතින් මේකට අපි බැටරියක් දාගන්න ඕනේ. ඉතින් බැටරි දාන්න ඕනේ නැහැ. බැටරි දාන්න නැතුවත් මේක යූස් කරන්න පුළුවන් කෙලින්ම USB port එක හරහා 5 volt වලට සම්බන්ධ කරලා. ඉතින් ඊළඟ item එකත් ගොඩක් පුංචි item එකක්. මේකත් අපි ඉක්මනට unpack කරගමු. මොකද්ද ඇතුලේ තියෙන්නේ කියලා බලන්න. ඉතින් ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් මම කලිනුත් පෙන්නුවා OTG adapter එකක්. ඉතින් ඊළඟ item එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් අපි ඉක්මනටම unpack කරන් බලමු ඇතුලේ මොකද්ද තියෙන්නේ කියලා. ඉතින් මම මේක මේ විදිහට unpack කරගත්තා. unpack කරගෙන ඇතුලේ තියෙන items ටික මේ විදිහට එළියට ගත්තම ඕගොල්ලෝ බලා ගන්න පුළුවන්. මේක carbon pan set එකක්. ඒ වගේම butter set එකකුත් දාලා එවලා තියෙනවා. ඉතින් මේකේ pan 4ක් තියෙන ඒ වගේම butter set එකකුත් මේගොල්ලෝ එවලා තියෙනවා. ඉතින් මේක තමයි මේ pan වලින් ලියනේ මකන්න පුළුවන් වෙන මකනේ. බට 20ක් තියෙනවා ඕගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි pan 4ක් තියෙනවා. ඉතින් මේකත් ගොඩක්ම වටිනවා මොකද මේවා ලියන්නේව මකන්න පුළුවන් වෙන නිසා. ඉතින් ඊළඟ item එක තමයි මෙන්න මේක. ඉතින් මම මේක මේ විදිහට අතින්ම unpack කරගන්නම්. unpack කරගෙන ඇතුලේ තියෙන item එක එළියට ගන්නම්. ඉතින් එළියට ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් 128GB SD කාඩ් එකක් තියෙන්නේ. ඉතින් SD කාඩ් එක වගේම ඇඩැප්ටර් එකත් මේගොල්ලෝ එවලා තියෙනවා ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ item එක තමයි මෙන්න මේක. ඉතින් මේක box එකක් තියෙන්නේ. ඉතින් මේකත් අපි unpack කරන් බලමු ඇතුලේ මොකද්ද තියෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක unpack කරගනිද්දිම මේක ඇතුලේ තියෙන්නේ ස්පීකර් දෙකක් කියලා. ඉතින් මම මේක මේ box එකෙන් එළියට අරන් පෙන්නන්නම් මොන වගේ ස්පීකර් දෙකක්ද කියලා මේක. ඉතින් මේ විදිහට box එක open කරලා ඇතුලේ තියෙන ස්පීකර්ස් දෙක මේ විදිහට එළියට ගන්නම්. ඉතින් එළියට ගත්තම මේ box එකේ ඔයගොල්ලෝ මුලින්ම සඳහන් කරලා තියෙන දේවල් මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි ඉතින් මේ ස්පීකර් දෙක මෙන්න මේ විදිහට පොලිතින් එකේ උත් එළියට ගත්තම මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේක පිටිපස්සේ මෙන්න මේ විදිහට වොලියුම් අප් ඩවුන් කරන බටන් එකක් තියෙනවා.
ඒ වගේම USB port එක තියෙනවා මේකට power එක දෙන්න ඒ වගේම audio jack එක තියෙනවා. ඉතින් ඊළඟ item එක තමයි මෙන්න මේක. ඉතින් මම මේකත් මේ විදිහට unpack කරගන්නම්. unpack කරගෙන ඔයගොල්ලන්ට ඇතුලේ තියෙන්නේ මොකක්ද කියලා පෙන්නන්නම්. මේක මේ විදිහට. ඉතින් මේ විදිහට unpack කරගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඇතුලේ තියෙන seal packing එකනොත් මේක මම මේ විදිහට එළියට ගන්නම්. එළියට අරගෙන ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඇතුලේ තියෙන්නේ මොකක්ද කියලා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක ඇතුලේ තියෙන RGB light strip එකක්. ඒ වගේම තමයි මේකට remote එකකුත් මේගොල්ලෝ එවලා තියෙනවා. ඉතින් remote එකේ බැටරියක් මම හිතන්නේ මේක එවලා නැතුව ඇති. අපි බලමු මේක ඇතුලේ බැටරියක් තියෙද කියලා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ බැටරියක් තියෙනවා. ඉතින් මම කලින් ගෙන්නපු strip වල එකකවත් බැටරි තිබුණේ නැහැ. ඉතින් මේකේ remote එකේ මේගොල්ලෝ බැටරියකුත් එවලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේක මීටරයක් දිග strip එකක්. මේක මම group buy වලින් දාපු strip එකක්. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එකත් එක්ක දිගටම හිටියනම් group buy කිව්වේ මොකක්ද කියලා දන්නවා ඇති. ඉතින් ඒක ගැන මම වීඩියෝ එකක් කරා. ඉතින් ඒක බලලා ගොඩක් අය orders දාලා තිබුණා. ඉතින් මේ විදිහට තමයි මේ RGB light strip එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් ඊළඟ item එක තමයි මෙන්න මේක. ඉතින් මම මේකත් මේ විදිහට ඉක්මනටම මෙතනින් unpack කරගන්නම්. unpack කරගෙන බලමු ඇතුලේ තියෙන්නේ මොන වගේ දෙයක්ද කියලා. ඉතින් මේ විදිහට ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ගේමින් කේබල් එකක් කියලා. ඉතින් මම මේ ගේමින් කේබල් එකක් කියන්නේ හේතුව තමයි මේකේ මේ විදිහට කෙලින්ම port එක නෙමෙයි තියෙන්නේ. මම ඔයගොල්ලෝ මේකේ ගලවලම පෙන්නන්නම් ඒක. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් normal USB cable වගේ නෙමෙයි මේකේ port එක මේ විදිහට නැමිලා තියෙන්නේ. ඉතින් ඒක නිසා තමයි ගේමින් කේබල් එකක් කියලා කිව්වේ. මේක ගේම් ගහන අයට ගොඩක් වටිනවා. ගොඩක් පහසුවෙන් charge එකකට ඒ වගේම PC එකට කනෙක්ට් සම්බන්ධ කරගෙන උනත් ගේම් ප්ලේ කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඊළඟ item එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් මම ඉක්මනටම unpack කරගන්නම්. unpack කරගෙන ඇතුලේ තියෙන item එක එළියට අරන් ඕගොල්ලන්ට පෙන්නන්නම් මොන වගේ දෙයක්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් glue gun කූරු ටිකක් තමයි මේක ඇතුලේ තියෙන්නේ. මට හිතෙන්නේ මේක ඇතුලේ කූරු 10ක් තියෙන්න ඕන. ඉතින් මේක ඇතුලේ කූරු 10ක් තියෙනවා. ඕගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන සමහර කූරු එකට ඇලිලා තියෙන. ඉතින් එකට ඇලුනට අපිට ගලව ගන්න පුළුවන්. ඉතින් glue gun machine එකකට දාලා වුණත් මේක උණු කරලා වුණත් කිසි ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ unbox මෙන්න මේක. ඉතින් මම මේකත් මේ විදිහට ඉක්මනටම unpack කරන් ඇතුලේ තියෙන item එක එළියට ගන්නම්. ඉතින් seal packing එක තමයි තියෙන්නේ. මම මේ packing එකත් මේ විදිහට ගලවගෙන ඇතුලේ තියෙන item එක එළියට ගන්නම්. ඉතින් එළියට ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් light එකක් තමයි මේක ඇතුලේ තියෙන්නේ. මේ packing එකේ සඳහන් කරලා තියෙන දේවල් ඔයගොල්ලෝ මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක USB light එකක්. ඉතින් මේකේ විස්තර ඔයගොල්ලෝ මේ විදිහට බලා ගන්න පුළුවන්. හරිද? දැන් මම මේකේ box එකෙන් මේ light එක එළියට අරන් පෙන්නන්නම් මොන වගේද කියලා මේක. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් තවත් polythene එකකින් වගේ උතලා තියෙනවා. ඉතින් ඒකත් ගලවලා මම මේක මේ විදිහට එළියට අරන් ඔයගොල්ලෝ පෙන්නන්නම්. මෙන්න මේ වගේ ලයිට් එකක් තමයි තියෙන්නේ. ඉතින් මම මේක ඔයගොල්ලන්ට දැන් power එකට සම්බන්ධ කරලා පෙන්නන්නම් මොන වගේද වැඩ කරන්නේ කියලා. ඉතින් ඊට කලින් මම ඔයගොල්ලන්ට මේකේ ලයිට් එක පොඩ්ඩක් ගලවලා ඇතුලේ පෙන්නන්නම් මොන වගේද කියලා. ඉතින් මේ වගේ කොටස් තුනකට තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරිද? දැන් මම ඔයගොල්ලන්ට මේක power එකට සම්බන්ධ කරලා පෙන්නන්නම් මොන වගේද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් power එක දුන්නම මෙන්න මේ විදිහට තමයි වැඩ කරන්නේ. ගොඩක් ලස්සනට රවුමට වැඩ කරනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. හරි ඉතින් ඔන්න ඔය items ටික තමයි අද වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට unbox කරලා පෙන්නුවේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් වීඩියෝ එකට like එකක් දාන්න. මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න ඕන නම් අනිවාර්යයෙන් මගේ YouTube channel එක subscribe කරලා ඊට එහා පැත්තෙන් එන notification bell icon එකත් all කියන එකට දාලා තියාගන්න. වීඩියෝ එක සම්බන්ධව හරි AliExpress සම්බන්ධව හරි මොකක් හරි ප්‍රශ්නයක් තියෙනම් පල්ලෙහින් comment එකක් දාන්න. ඉතින් දැන් ඔයගොල්ලන්ට orders දාන්න බැරි නම් ඉතින් reviews orders තාමත් දාන්න පුළුවන්. coupon වලින් තමයි ගොඩක්ම දාන්න අමාරු. coupon වලිනුත් orders දාන්න පුළුවන්. ගොඩක්ම track නැති වෙන්න ඕන එකට. ඉතින් reviews order දාන්න පුළුවන්. reviews order දාන්න නම් මුලින්ම ඔයගොල්ලෝගේ network එක track වෙන එක නවත්ත ගන්න ඕනේ. ඒ වගේම address එක track වෙන එක නවත්ත ගන්න ඕන. ඉතින් මේ දෙකට මම videos දෙකක් කරලා තියෙනවා. මේ දෙක බලන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ Yahoo mail වලින් account එක හදලා account එක දවස් 3-4ක් පරණ කරලා order එක දාන්න කිසි ප්‍රශ්නයක් නැතුව දාගන්න පුළුවන්. ඉතින් Yahoo mail වලින් account එක හදන හැටිත් මම වීඩියෝ එකක් කරා.
ඉතින් මේ වීඩියෝස් තුන බලලා ඕගොල්ලන්ට පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව new user orders දාගන්න. ඉතින් අද මම ඕගොල්ලන්ට පෙන්නපු items වලින් free shipping තියෙන items වල links පල්ලෙහා comment section එකේ හරි description එකේ හරි දෙකකින් එක අනිවාර්යයෙන්ම දාලා තියෙනවා. ඉතින් එතනින් ඕගොල්ලන්ට ඒවා links ගන්න පුළුවන්. හරි එහෙනම් අදට ගිහින් එන්නම්. ඔන්න ඕගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.